අයුක්තිය අසාධාරණයි. හඬ නැති කඳුළු හෙමින් වැටෙයි මේ රටේ. දිය වන්නව නිදිගත හොරු අතරේ ජනතාව තනියෙන් තනියට සටන් කරයි හෙමින්. අයුක්තිය අසාධාරණය හුස්මත් බර වෙලා දියවන්නව නිදිගත් සොරු සිනාවක් වියලිලා හිලුණ පොල් කටෙන් ගොඩ ගන්න දරන රටක් අපි තවම බිම වැටෙන්නේ නැතුව නගින රන්පුටු වල ඉඳන් නීතිය කතා කරන පිටි පොලිමේ දුක කවුරුත් නොදකින කඩේ බිලෙන් ජීවිතේ ගණන් කරන දරුවාගේ හීන බඩගින්නට බිඳින කඩදාසි පොරොන්දු වේදිකා නාට්‍ය ඇත්ත කතා කරන එකත් අද වරදක්. රට විකුණා කෑවොත් නාමය නායක ජනතාව ඉල්ලුවොත් ඒක කැරැල්ලක්. අයුක්තිය අසාධාරණය හුස්මත් බර වෙලා දියවන්නව නිදිගත් සොරු සිනාවක් වියලිලා හිලුණ පොල් කටෙන් ගොඩ ගන්න දරන රටක් අපි තවම බිම වැටෙන්නේ නැතුව නගින. බඩු වැඩි වැටුප අඩු ජීවිතේ බැලන්ස්. හීනවත් තියෙම එකට හොස්ටේජ්. TV එකේ ෂෝ රට ගැන ෆේක් ඩෑන්ස්. පිටුපස්සෙන් ලියන ඩීල් සයිලන්ට් ෆයිනෑන්ස්. අම්මගේ වලලපු රත්තරන් කනෙත් රට බේරගන්න දුන්නා පනෙත්. අපි දුප්පත් නෙමෙයි අපි හොරකම් නැති ඒකයි මේ සටන තාමත් නවතින්නේ නැති. අඳුරට පස්සේ හිරු එන දවසක් තියෙයි. නිදිගත හොරු නැගිටින්න බය වෙයි. හඬක් වෙලා එකමුතු වෙලා නැගිටියොත් මේ රට බිමට නෙමෙයි ඉහළටම යයි. අයුක්තිය අසාධාරණය අපි නිහතමානී නෑ. දියවන්නව නිදිගත හොරු සදා කාලේ නෑ. හිලුණ පොල් කටෙන් ගොඩ ගන්න ධර්ම රටක් අපි මේ රට අපේ අපි අත හරින්නේ නෑ. මේ රට හුස්ම ගන්නේ ජනතාවගේ හොරකමට නෙමෙයි හරි දේට අපි තාමත් සටන් කරනවා ඒ. අයුක්තිය අසාධාරණය මේ රට අපි තාමත් සටන් කරනවා ඒ.